වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලා දිගින් දිගටම මගෙන් ඉල්ලපු තවත් එක් ප්‍රධාන චරිතයක් ගැන. අයන්හයිඩ් යන නමින් තමයි මෙයාව හඳුන්වලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට මගේ හැම වීඩියෝ එකක් හරහාම කියන ප්‍රධානම දේ තමයි මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලට විවිධ ඔරිජින්ස් තියෙන නිසා නොයෙකුත් වූ වෙනස් සිද්ධිදාමයන් මේ හැම ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් තුලින්ම දකින්න පුළුවන් වෙයි කියන එක. ඒක නිසා අද මම මේ කතා කරන්න යන කැරක්ටර් එකටත් විවිධ ඔරිජින්ස් ට්‍රාන්ස්ෆෝමර්ස්ලගේ විවිධ කතා රහ ලබා දීලා තියෙනවා. ඒ හැම කතාවක් අතරින්ම මම තෝරාගත් කිහිපයක් ගැන සහ මේ අයන්හයිඩ්ගේ චරිතය පිළිබඳ සම්පූර්ණ විස්තරයක් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මීට අමතරව මේ අයන්හයිඩ්ට තියෙන පවර්ස් සහ ඇබිලිටිස් සහ මෙයා පාවිච්චි කරන වෙපන්ස් ගැනත් ගොඩක් විස්තරාත්මකව අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රයිට්. එහෙනම් අපි යමු මේ අයන්හයිඩ් ගැන දැනගන්න. ඉතින් මේ අයන්හයිඩ් කියලා කියන්නේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාට තිබුණු විවිධ ඔරිජින්ස් තුල හිටපු ගොඩක් පරණම ඔටෝබොට් කෙනෙක්. ඒ වගේම මේ හැම ඔරිජින් එකක් තුලදීම මෙයා ගොඩක් දරුණු විදියට ඩිසෙප්ටිකොන්ස්ලාට පහර දුන්නු කෙනෙක්. ඒ වගේම තමයි ගොඩක් ඔරිජින්ස් තුලදී මේ අයන්හයිඩ් වෙනත් ඔටෝබොට් කණ්ඩායම් වලට නායකත්වය ලබා දෙන ගමන් ඔප්ටිමස් ප්‍රයිම්ගේ ආරක්ෂාව වෙනුවෙන් කැපවුණු කෙනෙක්. ඉතින් මේ වීඩියෝ එකට අලුත් අය ඉන්නවා නම් මම ඔප්ටිමස් ප්‍රයිම් ගැන කරලා තියෙන වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. රයිට්. ආයමත් කතාවට આવොත් මේ අයන්හයිඩ් කියලා කියන්නේ සටන් පිළිබඳව ගොඩක් අත්දැකීම් තිබ්බ කෙනෙක්. ඒ වගේම තමයි කිසිම සටනකදී පලා නොයන හරිම නිර්භීත විදියට කටයුතු කරමින් තමන්ගේ මිතුරන් වෙනුවෙන් කැප වෙන හරිම අධිෂ්ඨානශීලී කෙනෙක් තමයි මේ අයන්හයිඩ් කියලා කියන්නේ. රයිට්. ඉතින් මේ අයන්හයිඩ්ව අපිට මුලින්ම දකින්න ලැබෙන්නේ 1984 දී නිකුත් වුණු ට්‍රාන්ස්ෆෝමර්ස් මිනි සීරීස් එකෙන්. මේ කතාමාලාව තුළදී මේ අයන්හයිඩ්ව ප්‍රධානම චරිතයක් ලෙසත් දකින්න ලැබෙනවා. ඩිසෙප්ටිකොන්ස්ලගෙන් මිනිස්සුන්ව බේරා ගන්න එක තමයි මේ අයන්හයිඩ්ට තිබ්බ ප්‍රධානම රාජකාරිය වුණේ. ඒ වගේම මේ කතාමාලාව තුළදී ඔප්ටිමස්ට තියෙන පක්ෂපාතීත්වය සහ තමන්ගේ මිතුරන්ට තියෙන ගෞරවය අයන්හයිඩ් තුලින් දකින්න ලැබෙනවා. ඒ වගේම මේ කතාමාලාව තුළදී ක්‍රෝමියා යන නමින් හැඳින්වූ ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් සමග මේ අයන්හයිඩ්ගේ ප්‍රේම සම්බන්ධතාවයකුත් දකින්න ලැබෙනවා. ඉතින් මේ ක්‍රෝමියා කියලා කියන්නේ අයන්හයිඩ් වගේම ගොඩක් තද ගති ගුණ තිබ්බ කෙනෙක්. මම මෙයා ගැනත් ඉදිරියේදී අනිවාර්යයෙන්ම වෙනම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒක නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක set වෙලා ඉන්න. right. ඉතින් මේ ඔරිජින්ස් වලට අමතරව බොහෝ ඔරිජින්ස් වලදී මේ අයන්හයිඩ්ට මරණය උදා වෙලා තියෙනවා. ඒ හැම එකක්ම සිද්ධ වෙන්නේ තමන්ගේ මිතුරන්ව බේරා ගැනීම සඳහා අයන්හයිඩ් තමන්වම කැප කරන නිසා. ට්‍රාන්ස්ෆෝමර්ස්ලගේ කොමික්ස් වලදී වුණත් මේ අයන්හයිඩ් කියලා කියන්නේ ගොඩක් ගෞරවාන්විත කෙනෙක්. ඒකට හේතුව තමයි මම දැන් ඔයාලට කිව්ව අයන්හයිඩ් තුල තිබ්බ කැපවීමේ ගුණාංගය. right. ඊළඟට ට්‍රාන්ස්ෆෝමර්ස් මූවිස් තුලින් දකින්න ලැබුණු අයන්හයිඩ් ගැන කතා කරමු. ට්‍රාන්ස්ෆෝමර්ස් පළවෙනි මූවි එකේදී බම්බල්බීගේ සිග්නල් එක නිසා අයන්හයිඩ් ඇතුළු ඔටෝබොට්ස්ලා අර්ත් එකට එනවා. මේ පළවෙනිම මූවි එක තුලදී අයන්හයිඩ් කියන්නේ මිනිස්සුන්ට එච්චර කැමති නැති කෙනෙක්. නමුත් මූවි එකේ අවසානය වෙන විට මිනිස්සුන්ව බේරා ගැනීම සඳහා ඩිසෙප්ටිකොන්ස් වලට විරුද්ධව මේ අයන්හයිඩ් සටන් කරනවා. ඉතින් මේ මොන දෙයක් වුණත් අවසානයේදී තමන්ගේ ළඟම මිත්‍රෙක් වුණු ජෑස්ගේ දෙකඩුණු සිරුරත් සමග අයන්හයිඩ් ගොඩක් දුක් මුසුමුහුණින් සිටින බව දකින්න ලැබුණා. ඉතින් මේ ජෑස් ගැනත් අපේ කලින් වීඩියෝස් වලදී මම සැරින් සැරේ කතා කරලා තියෙනවා. මම මෙයා ගැනත් ඉදිරියේදී වෙනම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒක නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා දිගටම set වෙලා ඉන්න. right. ඊළඟට Transformers Revenge of the Fallen movie එකේදී අපිට මේ අයන්හයිඩ්ව පළමුවෙනි සටන තුලින්ම දකින්න ලැබෙනවා. ඩෙමොලිෂර් නම් ඩිසෙප්ටිකොන්ට පහර දීලා බිම දැමීමට සමත් උනේත් මේ අයන්හයිඩ්ම තමයි. ඉතින් ගොඩක් අයට මේ සීන් එක ගැන ලොකු අවබෝධයක් තිබ්බේ නැහැ. ඔයාලා ආයෙමත් අවධානයෙන් මේ මූවි එක බැලුවොත් ඔයාලට මේ සීන් එක හරියටම නෝට් වේවි. කොහොම හරි මූවි එකේ අවසානයේදී සෑම් සහ ඔහුගේ පවුලේ අයව ආරක්ෂා කරමින් ඩිසෙප්ටිකොන්ස්ලට විරුද්ධව මේ අයන්හයිඩ් සටන් කරනවා. right. ඊළඟට Transformers Dark of the Moon movie එකේදී අපිට මේ අයන්හයිඩ්ව දකින්න ලැබුණා. මේ මූවි එකේදී අවාසනාවන්ත ලෙස Sentinel Prime අතින් මේ අයන්හයිඩ්ව ඝාතනයට ලක් වුණා. ඉතින් මේ සිදුවීම Optimus Primeට කොච්චර බලපෑවද කිව්වොත් ඔයාලට මතක ඇති Sentinel Prime ගේ හිසටම Optimus Prime shoot කරලා දානවා. ඒකට හේතුව තමයි අයන්හයිඩ් කියලා කියන්නේ Optimusට මුල් කාලේ ඉඳන්ම සමීපව මිතුරෙක් විදිහට හිටපු කෙනෙක්. right. ඊළඟට Transformers Last Night movie එකේදී අපිට මේ අයන්හයිඩ්ව දකින්න ලැබුණා. දැන් ඔයාලා බලනවා ඇති ඇත්තටම Last Night movie එකේදී අපිට අයන්හයිඩ්ව දකින්න ලැබුණාද කියලා. මෙහෙමයි 100%ක්ම මේ දේ කන්ෆර්ම් දෙයක් නෙමෙයි. නමුත් මෙතන මේ තියෙන හිස බොහෝ දුරට අයන්හයිඩ්ගේ හිසට සමානකමක් දක්වනවා. ඉතින් මේ ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. right.
ඒ වගේම තමයි 2018 දී නිකුත් වුණු Bumblebee movie එකනොත් අපිට මේ අයන්හයිඩ් දකින්න ලැබුණා. මෙතනදී Transformers comics තුලින් අයන්හයිඩ් දකින්න ලැබෙන ආකාරයට තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් මේ Bumblebee movie එකෙන් පස්සේ ඉදිරියේදී නිකුත් වීමට නියමිත movies වලට මේ අයන්හයිඩ් සම්බන්ධ වෙන්නේ කොහොමද කියලාත් මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. right. මීට අමතරව අයන්හයිඩ් ගැන තව දේවල් කිහිපයක් ගැන කතා කළොත් මෙයා ගොඩක් ආක්‍රමණශීලී ගොඩක් දැඩි චරිතයක් තිබ්බ කෙනෙක්. ඉතින් ඔයාලා අහලා ඇති සමහර මිනිස්සු ක්‍රියාවට වඩා කටින් තමයි වැඩ කරන්න කියලා. ඉතින් මේ කියමනේ අර්ථයට විරුද්ධ අර්ථයක් ලබා දෙමින් මේ අයන්හයිඩ් කතාව අඩුවෙන් ක්‍රියාදාමයන් වැඩියෙන් කරන බොරු පම්පෝරි නැති එඩිටර් ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක්. ඒ වගේම තමයි මේ අයන්හයිඩ් කියලා කියන්නේ ඔප්ටිමස් ප්‍රයිම්ට හිටපු ගොඩක් පක්ෂපාතී කෙනෙක්. ඒ වගේම ඔප්ටිමස් විශ්වාස කරන කිහිප දෙනා අතරින් උඩින්ම ඉන්න කෙනෙක් තමයි මේ අයන්හයිඩ් කියලා කියන්නේ. right. ඊළඟට මේ අයන්හයිඩ් තිබුණු පවර්ස් සහ ඇබිලිටිස් ගැන කතා කළොත් ඉතාමත් දක්ෂ ෆයිටර් කෙනෙක් විදියටත් අපිට මෙයාව හඳුන්වන්න පුළුවන්. නොයෙකුත් වූ වෙපන්ස් පිළිබඳව අතිවිශාල දැනුමක් සහ අවබෝධයක් තියෙන නිසා ඕනෑම වෙලාවකදී ඕනෑම වෙපන් එකකින් ප්‍රහාර එල්ල කිරීමේ හැකියාව මේ අයන්හයිඩ්ට තියෙනවා. right. ඊළඟට මේ අයන්හයිඩ් පාවිච්චි කරන වෙපන්ස් ගැන කතා කරමු. ට්‍රාන්ස්ෆෝමර්ස් ලගේ පැරණිම ඔරිජින්ස් තුලදී අයන්හයිඩ් විසින් භාවිතා කළ වෝට ගන් යන නමින් හඳුන්වන විශේෂ වෙපන් එකක් තියෙනවා. මේ වෙපන් එකෙන් ඕනෑම වර්ගයක ද්‍රවයක් ජනනය කරලා ෂූට් කිරීමේ හැකියාව තියෙනවා. මීට අමතරව තවත් වෙපන්ස් කිහිපයක්ම මේ අයන්හයිඩ් භාවිතා කරලා තියෙනවා. ඒ අතරේ ආම් ගන්, එනර්ජි කැනොන්, හෙවි අයන් ෂොට් ගන්, රොකට් කැනොන්, ඉලෙක්ට්‍රිකල් ග්‍රවුන්ඩ් බ්ලාස්ට්, රෙඩ් ෂොට් ගන්, මල්ටි මිසයිල් ලෝන්චර්, බ්ලේඩ්ස්, රේඩියල් මිසයිල් ලෝන්චර්, රයිෆල් ගන්ස් සහ පිස්ටල්ස් විශේෂ වෙනවා. මීටත් අමතරව මේ අයන්හයිඩ් තවත් ආයුධ අතිවිශාල ප්‍රමාණයක් භාවිතා කරලා තියෙනවා. මේ නිසාම තමයි සමහර ඔරිජින්ස් වලදී මේ අයන්හයිඩ්ව වෙපන්ස් ස්පෙෂලිස්ට් විදියට හඳුන්වලා තියෙන්නේ. ඊළඟට මේ අයන්හයිඩ් ට්‍රාන්ස්ෆෝම් වුණු විවිධ වෙහිකල් මෝඩ්ස් ගැන කතා කළොත් GMC Top Kick C4500 එකක් විදියටත්, Cybertronian van එකක් විදියටත්, Cybertronian armor truck එකක් විදියටත් සහ Nissan Vanette එකක් විදියටත් මේ අයන්හයිඩ් ට්‍රාන්ස්ෆෝම් වෙලා තියෙනවා. right. ඉතින් මේ ඔප්ටිමස් ප්‍රයිම්ට හිටපු විශ්වාසවන්තම කෙනෙක් වුණු මේ අයන්හයිඩ් ගැන අපිට කතා කරන්න තියෙන මෙච්චරයි. ඉතින් අද වීඩියෝ එකෙන් මේ අයන්හයිඩ්ගේ කොමික්ස් පසුබිම සහ මූවිස් තුලින් අපිට දකින්න ලැබුණු අයන්හයිඩ් ගැනත් අපි කතා කළා. මීට අමතරව මේ අයන්හයිඩ්ගේ චරිත ස්වභාවය සහ අයන්හයිඩ්ට තියෙන පවර්ස් සහ ඇබිලිටිස් ගැනත් අපි විස්තරාත්මකව කතා කළා. ඉතින් මේ හැමදේම ගැන සහ අයන්හයිඩ් ගැන කතා කළ යුතු හැම දෙයක්ම A to Z අද වීඩියෝ එකෙන් මම කතා කරලා තියෙනවා. ඉතින් මම හිතනවා මගෙන් දීර්ඝ කාලයක් තිස්සේ ඔයාලා මේ අයන්හයිඩ් ගැන ඉල්ලුව නිසා අද වීඩියෝ එකෙන් ඔයාලා බලාපොරොත්තු වුණු දේ ඔයාලට ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඔයා යූස් කරන සෝෂල් මීඩියා හරහා අපේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඔයාලට මතක් කරනවා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක්ස් වලින් අපිත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව ඔයාලට තියෙනවා. right. එහෙනම් මේ වගේම Transformers Universe එකට සම්බන්ධ තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඔයාලට සුබ දවසක්.